සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා සහ සියලු දෙනා ඊට ගෞරවයෙන් පිළිගන්නවා. විශේෂයෙන්ම අද කරුණු දෙකක් ගැන ඔබව දැනුවත් කරන්න මම බලාපොරොත්තු වෙනවා. එකක් තමයි අස්වැසුම කොහොමද ඉදිරියට සිදු වෙන්නේ, දැනට ලබාගෙන තියෙන ප්‍රගතිය. අපිට දෙවනි වර ආයුධ පත්‍ර කැඳෙව්වහම මාර්තු මාසේ 22 වෙනිදා අපි ආයුධ පත්‍ර කැඳවීම නතර කරා. ඒ අනුව ප්‍රාදේශීය ලේකම් කාර්යාලවලට බාර දීපු ආයුධ පත්‍රත් ඇතුළත් කරාට පස්සේ අපි බලාපොරොත්තු වෙනවා අලුතෙන් ආයුධ පත්‍ර ලක්ෂ 4ක ප්‍රමාණයක් අපිට ලැබෙවි කියලා. ඒ ලක්ෂ 4ක ආයුධ පත්‍ර ප්‍රමාණය වෙන්නේ ඔබ දන්නවා ගිය වර්ෂයේදී ලක්ෂ 34ක් ආයුධම් කරලා තිබ්බා. ඒ කියන්නේ සමීක්ෂණ වලට ඉදිරිපත් වෙලා තිබ්බා. ඊට අමතරව තවත් ලක්ෂ 4ක ප්‍රමාණයක් මේ සඳහා සමීක්ෂණ වලට ලක් කරන්න රජය බලාපොරොත්තු වෙනවා ඔවුන් විසින් කරලා තියෙන ඉල්ලුම් පත්‍රය ප්‍රකාරව. ඒ අනුව මැයි මාසයේ ඉඳලා මේ පළවෙනි වර ආයුධම් කරපු ලක්ෂ 34 නැවත සමීක්ෂණයක් සිදු කරනවා. ඒ වගේම අලුතෙන් ඉල්ලුම් පත්‍ර ඉදිරිපත් කරපු ලක්ෂ 4 සම්පූර්ණ සමීක්ෂණයක් සිදු වෙනවා. මේ කටයුත්ත වාර්ෂිකව සිදුවන වැඩ කටයුත්තක්. ඒ අනුව අපි බලාපොරොත්තු වෙනවා අපේ රටේ වැඩිපුරම සහනාධාර ලබන්න සුදුසු නිවැරදිම කණ්ඩායම තෝරා ගැනීමේ ක්‍රමවේදයට තවදුරටත් ක්‍රමවේදය ශක්තිමත් කරගන්න. ඒ අනුව සමහර අයගේ යම් සැකයක් තියෙනවා අර මුදුකාංගය භාවිතා කරද්දී Tamanට පළවෙනි වර QR කේතයක් ලැබිලා තිබ්බනම් QR කෝඩ් එකක් ඒ අය නැවත ඉල්ලුම් කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. නමුත් අපි සීමාවක් යෙදෙව්වෙත් නැහැ. මොකද ඒ අයට ඉල්ලුම් කිරීමේ අවස්ථාව ලබා දෙන. නමුත් එක තැනකට යද්දී ඒ මුදුකාංගයේ විසින් ඔහු ලියාපදිංචි වෙච්ච අස්වැසුම ප්‍රතිලාභියෙක් බවට පරිවර්තනය වෙන්න අවශ්‍ය ඉල්ලුම් පත්‍රය ඉදිරිපත් කරපු කෙනෙක් කියලා දැනුම් දෙනවා. එතකොට සමහර අයට හිතුණා එතනින් එහාට එයාට අස්වැසුම ලබා ගැනීමේ ක්‍රමවේදයක් නැහැ. ඒ හින්දා ඉල්ලුම් කිරීමේ යම් කිසි සැක සංකා ඔවුන්ට ඇති වුණා. නමුත් එහෙම තත්ත්වයක් සිදු වෙන්නේ නැහැ. මම මේ කියපු ලක්ෂ 34ම ඒ විදියට QR කේතයක් තියෙන අය පවුල් ලක්ෂ 34ම ඒ පවුල් ලක්ෂ 34ම නැවත සමීක්ෂණයක් කිරීම සිදු වේවි. ඒ අතරතුර ඒ අයගේ දත්ත වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඒ අයට පුළුවන් තමන් ළඟට එන රාජ්‍ය නිලධාරියාට ඒ දත්ත වෙනස් වීමක් සිදු වෙලා තියෙනවා නම් ඒ දත්ත වෙනස් වීම තහවුරු කරලා දෙන්න පුළුවන්කමක් තියෙනවා. ඒ හින්දා කිසිම කෙනෙකුට අසාධාරණයක් ඒ අවස්ථාවේ සිදු වෙන්නේ නැහැ. ඊළඟට මේ ලක්ෂ 4 අලුතෙන්ම සමීක්ෂණයක් සිදු කරන්න රජය කටයුතු කරනවා. ඒ අනුව අපි බලාපොරොත්තු වෙනවා ජූලි මාසයේ ඉඳලා නැවත අස්වැසුම දෙවනි වටය සඳහා අදාළ ගෙවීම් සිදු කිරීම ආරම්භ කරන්න. ඒ අනුව ගෙවීම් සිදු කරද්දී එය පවුල එකක ලක්ෂ 24ක් දක්වා වැඩි කරන්න අවශ්‍ය අනුමැතිය මේ වෙනකොට අපි පාර්ලිමේන්තුවෙන් ලබා ගන්න බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම තව එක කාරණයක් ඇති වෙන්න පුළුවන්. ඒක තමයි අපි පෙබරවාරි මාසයේ ගැසට් නිවේදනයක් පළ කරා. ඒ ගැසට් නිවේදනය අනුව ඒ ගැසට් නිවේදනය පළ කරන්න ප්‍රධාන හේතුව වුණේ විවිධ තැන්වලින් ලබා දීපු තොරතුරු පාර්ලිමේන්තුව විසින් ඉදිරිපත් කරපු තොරතුරු සලකලා අපි ප්‍රතිලාභීන් සංඛ්‍යාව ලක්ෂ 24ක් දක්වා පවුල් එකක ලක්ෂ 24ක් දක්වා වැඩි කරලා තියෙනවා. ඒ අනුව දැනට ප්‍රතිලාභ ගෙවීම් සිදුවන කාණ්ඩ අතරින් කාණ්ඩ දෙකකට ජනවාරි මාසයේ ඉඳලා එක කාණ්ඩයකට ජනවාරි මාසයේ ඒ කියන්නේ ගිය අවුරුද්ද දෙසැම්බර් 31 වෙනිදා දක්වා කරපු ගෙවීම නතර වෙනවා. ඊළඟ කාණ්ඩයට මාර්තු 31 දක්වා කරපු ගෙවීම නතර වෙනවා. නමුත් ඒ අයට එසේ සිදු නොවෙන්න අවශ්‍ය මේ ගැසට් පත්‍රය මේ වෙනකොට පළ කරලා තියෙනවා. ඒ අනුව පාර්ලිමේන්තුව අනුමැතිය අපි ලබා ගත්තට පස්සේ අපි බලාපොරොත්තු වෙනවා අප්‍රේල් මාසයේ අන්තිම සතියේ පාර්ලිමේන්තුව නැවත රැස් වුණාට පස්සේ ඒ සඳහා රාජ්‍ය මුදල් කාර්ය සභාවේ අනුමැතිය ලබාගෙන පාර්ලිමේන්තුවේ අනුමැතිය ලබා ගන්න. ඒ අනුව ඔවුන්ට අර නැවතිච්ච දාපටන් ඒ කියන්නේ
අවදානමට ලක් වූ කාණ්ඩයත් සංක්‍රාන්තික කාණ්ඩයටත් ජනවාරි මාසයේ ඉඳලා මේ ගෙවීම් සිදු කරන්න අපි වැඩ කටයුතු කරනවා. ඒ අනුව 2500ක දීමනාවක් ලැබපු කාණ්ඩය රුපියල් 5000ක දීමනාවක් ලබන කාණ්ඩයක් බවට පරිවර්තනය වෙනවා. ඒ අය 2024 දෙසැම්බර් මාසේ 31 වෙනිදා දක්වා මේ ගෙවීම් කරන්න අවශ්‍ය වැඩ කටයුතු සඳහා අවශ්‍ය සංශෝධනය තමයි මේ ඉදිරිපත් කරලා තියෙන්නේ. ඉතින් මම හිතන්නේ කිසිම කෙනෙකුට අසාධාරණයක් නොවෙන්න වැඩ කටයුතු අස්වැසුම තුළ සිදු වේවි. නමුත් අපි දන්නවා වැරදි තොරතුරු ලබා දීම තුළ ප්‍රතිලාභ ලබා ගන්න කාණ්ඩ ඉන්නවා. ඒ අය පිළිබඳව අපි විශේෂ අවධානය යොමු කරලා තියෙනවා. ඒ වගේම ඊටාම වැදගත් ක්‍රියාවලියක් අපි දෙවන වර මේ අස්වැසුම ප්‍රතිලාභීන් ලක්ෂ 24ක් තෝරාගත්තට පස්සේ අපි බලාපොරොත්තු වෙනවා මේ අය සම්බන්ධයෙන් පසු විපරමක් කරලා බලන්න, විශේෂයෙන්ම පළවෙනි අවුරුද්ද තුල ගෙවීම් සිදු කරපු එහෙම නැත්නම් ප්‍රතිලාභ ලැබපු අය සම්බන්ධයෙන් සමීක්ෂණයක් කරන්න, පසු විපරම් සමීක්ෂණයක් කරන්න මොන වගේ වැඩ කටයුත්තකට මේ අය මේ මුදල් භාවිතා කරාද, ඒ වගේම ඒ අය තමන් ඉදිරියේදී සවි බල ගැන්වීම වැඩසටහනට කොතෙක් දුරට දායක වෙන්න කටයුතු කරලා තියෙනවද, මොකද්ද ඔවුන්ගේ ලැබු ප්‍රතිලාභය, මොකද මේ සියල්ල අපි කරන්නේ රටේ බදු ගෙවන ජනතාවගේ මුදල් වලින්. එහෙනම් නිවැරදිම කාණ්ඩය තෝරගෙන නිවැරදිම අවශ්‍යතාවය වෙනුවෙන් යොමු කිරීම ඉතාම වැදගත් වෙයි. මම හිතනවා මේ ගෙවීම් සිදු කරනවා හා සමානම ඉතාම වැදගත් කාරණය වෙන්නේ මේ පසු විපරම් සමීක්ෂණය තුළ මොකද්ද අපි තවදුරටත් ශක්තිමත් කරගිය යුතු තැන් තියෙනවා නම් ඒ පිළිබඳව අවධානය යොමු කරන්න. ඉතින් ඒ කටයුත්ත අස්වැසුම හරහා සිදු කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒ වෙනකොට ඒ වගේම මේ වෙනකොටම වහුගඩු රෝගී දීමනාව ලබන, ඒ වගේම වැඩිහිටි දීමනාව ලබන, ඒ වගේම ආබාධ දීමනාව ලබන මේ අය පිළිබඳවත්, මේ පුරවැසියන් පිළිබඳවත් තොරතුරු අපේ දත්ත පද්ධතියට ඇතුළත් කරන්න කටයුතු කරනවා. ඒ අනුව ඉදිරියේදී ඔවුන්ටත් අපහසුතාවයක් ඇති නොවන ආකාරයට ඔවුන්ට මුදල් ලබා ගන්න පුළුවන් ඍජුව ඔවුන්ගේ ගිණුම් වලට මුදල් බැර කිරීමේ ක්‍රමවේදයට ගමන් කරන්න සුබසාධක ප්‍රතිලාභ මණ්ඩලය කටයුතු කරමින් ඉන්නවා. ඉතින් මම හිතනවා අපිට තවදුරටත් අපි විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා මේ වැඩ කටයුත්ත සිදු කරද්දී අපිට සහයෝගය දක්වපු රාජ්‍ය නිලධාරීන් වගේම මේ තිබෙන වැඩසටහන තවදුරටත් ශක්තිමත් කර ගැනීම සම්බන්ධයෙන්. මොකද මම නිරන්තරයෙන්ම කිව්වා අවුරුදු 28කට පස්සේ තමයි විනිවිදභාවයක් තියෙන ක්‍රමවේදයක් හඳුන්වලා දීලා තියෙන්නේ. තවදුරටත් ශක්තිමත් කර ගැනීම සම්බන්ධයෙන් අපිට තොරතුරු ලබා දීපු විවිධ අදහස් ලබා දීපු අයට, මොකද මේ සියල්ල පාවිච්චි කළා තමයි අපි වඩා ක්‍රමවත් සුදුසු නිවැරදිම කාණ්ඩය තෝරා ගැනීම සඳහා කටයුතු කළා තියෙනවා. ඊළඟට රටක් හැටියට ගත්තොත් අපේ රටේ ආර්ථිකය ඔබ දන්නවා කාර්තු 6කට පස්සේ 2023 තුන්වෙනි කාර්තුවත් හතරවෙනි කාර්තුව තුලත් ආර්ථිකයේ ප්‍රසාරණයක් වෙන්න පටන් ගත්තා. කාර්තු 6ක් එක දිගට ඍණ ආර්ථික වර්ධන වේගයක් තිබ්බ රටක් 2023 තුන්වෙනි කාර්තුවෙත් 23 හතරවෙනි කාර්තුව තුලත් විශේෂයෙන්ම හතරවෙනි කාර්තුව තුල කැපිපේන 4.5ක වර්ධනයක් අපිට ළඟා කරගන්න පුළුවන් වුණා. මේ ළඟා කරගත්තේ ජනාධිපතිතුමා සහ රජය ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් එක්ක, ඒ වගේම අනිකුත් ජාත්‍යන්තර මූල්‍ය පහසුකම් ලබා දෙන ආයතන, ලෝක බැංකුව, ආසියානු සංවර්ධන බැංකුව වගේ අනික් පැත්තෙන් අපේ ණය හිමියන් එක්ක මේ සියලු දෙනා එක්ක අත්වල බැඳගෙන කටයුතු කරන්න පුළුවන් පිළිගත් ක්‍රමවේදයකට රටේ පාලනය සහ මූල්‍ය පාලනය ගමන් කරවීම තුළ ඒ තුළ අපි පිළිගන්නවා ජනතාවට කෙටි කාලීනව අපහසුතා පැමිණියා. නමුත් ඒ අපහසුතා අපි කිව්වා වගේම අද ක්‍රමානුකූලව අඩු වෙමින් පවතිනවා. විශේෂයෙන්ම අද රටේ උද්දමනය මේ ආර්ථිකයේ අර්බුදයකට හසු වෙච්ච බොහෝ රටවල් වලට ළඟා කරගන්න බැරි වෙච්ච ඉලක්ක මාස 18ක කාල පරිච්ඡේදයක් තුල ජනාධිපතිතුමාගේ නායකත්වය තුල ඒ වගේම පාර්ලිමේන්තුව ලබා දීපු සහයෝගය සහ විශේෂයෙන්ම රටේ ජනතාව ලබා දීපු සහයෝගය තුල අපිට පරිවර්තනය කරගන්න පුළුවන් වුණා ප්‍රතිඵල බවට. එහිද තමයි ගිය මාසේ
උද්දමනය 0.9% ප්‍රමාණයක් දක්වා අඩු වෙලා තියෙන්නේ. මහ බැංකුව සහ මුදල් අමාත්‍යවරයා අතර මේ 5% උද්දමනයක වේගයක් පවත්වා ගැනීමට අපි එකඟතාවය පළ කරත් අද වෙනකොට රටේ ආර්ථිකය ප්‍රසාරණය වීම තුළ සහ ඒ ප්‍රතිලාභ පල්ලෙහ මට්ටමට ගලා යාම තුළ යම් ප්‍රගතියක් සැලකිය යුතු ප්‍රගතියක් අපි අරගෙන තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා තවදුරටත් රුපියල ශක්තිමත් වීම තුළ එහි වාසිය පාරිභෝගිකයාට ගමන් කරන්න අවශ්‍ය පසුබිම රටේ නිර්මාණය වෙයි කියලා. අද මිල ගණන් ස්ථාවර වීම ආරම්භ වෙලා තියෙනවා. මිල ගණන් එක දවසින් ස්ථාවර වෙන්නේ නැහැ. ඒක යම්කිසි කාල පරිච්ඡේදයක් තුළ ක්‍රමානුකූලව සිදුවන වැඩ කටයුත්තක්. ඒකට අවශ්‍ය ආර්ථික පසුබිම සහ ආර්ථික කළමනාකරණය අපි රට තුළ නිර්මාණය කරලා තියෙනවා. බොහෝ අය යම් කාරණා හුවා දක්වමින් විවේචනයක් එල්ල කරාට ඒ විවේචනය සාධාරණ නොවන විවේචනයක් කියන එක අද රටේ ජනතාවට ඔප්පු වෙලා තියෙනවා. ඒ වගේම රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ලබා දෙන නායකත්වය අපි විශ්වාස කරනවා මේ ආර්ථික අර්බුදය කළමනාකරණය කරන්න ලබා දීපු දක්ෂතම සහ හොඳම නායකත්වයේ හැටියට ඔප්පු වෙලා තියෙනවා. ඒ වගේම ඉදිරියට ඒ නායකත්වය අපිට රටක් හැටියට අවශ්‍ය වෙනවා. ඒකට හේතුව බොහෝ අයට හිතෙනවා දැන් රට සාමාන්‍ය තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. දැන් රට ස්ථාවර වෙලා තියෙනවා. ඒ හින්දා ඕන කෙනෙකුට මේක පාලනය කරගෙන යන්න පුළුවන් කියලා. හැබැයි එහෙම තත්ත්වයක් තාම නැහැ. ඊටාම හොඳ කළමනාකරණයක් තුළ ඍජු තීන්දුව ගැනීම තුළ නිවැරදිව මේ ආර්ථික කළමනාකරණය වටහා ගැනීම තුළත් ජාත්‍යන්තරයේ විසින් ලබා දෙන සහයෝගය තුළත් පමණයි අපිට මේ ඇති කරගත්ත ස්ථාවරත්වය ක්‍රමානුකූල වර්ධනයක් කරා අරගෙන යන්න පුළුවන් වෙන්නේ. ඒක අපේ ඉලක්කයේ 2%ක වර්ධන වේගයක් වුණාට 2024 අවුරුද්ද අපිට දැඩි විශ්වාසයක් තියෙනවා. අපිට 2024 අවුරුද්දේ 2% ඉක්ම වූ ආර්ථික වර්ධන වේගයකට යන්න පුළුවන් වෙයි කියලා. අද බඩු මිල ක්‍රමානුකූලව අඩු වෙනවා. විශේෂයෙන්ම රුපියල ශක්තිමත් වීම ඇමරිකානු ඩොලරයට සාපේක්ෂව විශාල පිටුවහලක් බවට පත් වුණා. උද්දමනයේ 0.9% ප්‍රමාණය දක්වා අඩු වෙන්නත් එය විශාල පිටුවහලක් බවට පත් වුණා. තමුන්නාන්සලා දන්නවා 2022 පස්සේ විශේෂයෙන්ම 2022 මැද භාගයේ නිල වශයෙන් මේ විනිමය අනුපාතය ප්‍රකාශ නොකළත් ප්‍රකාශ කරලා තිබ්බත් කළු කඩේ තමයි වැඩිම ඉල්ලුම තිබ්බේ. රුපියල් 420 ඉක්ම වූ මිලකට විනිමය අනුපාතය නිල නොවන විනිමය අනුපාතය ගමන් කරා. ඒ තුළ දැඩි මිල අස්ථාවරභාවයක් ඇති වුණා. ඒකේ දැඩි පීඩනයක් ජනතාවට දැනුණා. හැබැයි අද ක්‍රමානුකූලව ඒ පීඩනය අඩු වෙමින් පවතිනවා. විශේෂයෙන්ම අපි යෝජනා කරා වෙළඳ අමාත්‍යාංශයටත් අමාත්‍යතුමාටත් මේ මිල ගණන් ඒක ඩොලරයේ විනිමය අනුපාතයේ ශක්තිමත් වීම තුළ ආර්ථිකයට ලැබෙන වාසිය කොතෙක් දුරට බලාපොරොත්තු වෙන වේගකින් පාරිභෝගිකයා බිම්මට්ටමේ පාරිභෝගිකයා වෙත ගමන් කරනවද කියන එක සොයා බැලීම වැදගත් වෙනවා. හැබැයි අපි බලාපොරොත්තු වෙච්ච වේගෙන් එක ගමන් කරේ නැහැ. යනෝ ජනතාව මැසිවිලි නැගුවා. විනිමය අනුපාතයේ ශක්තිමත් වුණත් උද්දමනය 70% ඉඳලා 105ක මට්ටමක් දක්වා අඩු වුණත් ඒ නිසි ලාභය එහෙම නැත්නම් මිල අඩුවීමේ වාසිය ජනතාවට ගමන් කරන්නේ නැහැ කියලා. ඒ අනුව වෙළඳ අමාත්‍යතුමා මේ වෙනකොටම පියවර අරගෙන තියෙනවා. ලබන සතියේ ඉඳලා ඔවුන් තොග මිල ගණන් ඒ කියන්නේ රේගු වරායට භාණ්ඩ ගෙනීමට ඊළඟට බදු ප්‍රමාණය ඒ සාධාරණ ලාභය ඒ අනිකුත් වේදම් සියල්ල අඩංගු තොග මිල ගණන් සතිපතා දැනුම් දෙන්න වෙළඳ අමාත්‍යාංශය ලබන සතියේ ඉඳලා ආරම්භ කරා. එතකොට තොග මිල ගණන් දැනුම් දුන්නාම එතනින් එහාට සිල්ලර මිල ගණන් පිළිබඳව ජනතාවට අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙනවා. ඒ අනුව මිල තවදුරටත් ස්ථාවර වෙලා සාධාරණ මිල ගණන් තුළ ආර්ථිකයේ ඇතිවන ප්‍රසාරණය විනිමය අනුපාතයේ ඇතිවෙන ශක්තිමත් වීම ඍජුවම පාරිභෝගිකයා වෙත ගමන් කිරීම ආරම්භ කරයි. මෙතෙන්ට ආපු ගමන ඉතාම කටුක ගමන.
අද මැතිවරණයක් ඉලක්ක කරගෙන දේශපාලන වේදිකාවේ මත ප්‍රකාශ කරාට මේ කිසිම කෙනෙක් මේ කටුක අත්දැකීම තුළ 2022 තිබ්බ වගකීමක් බාර අරගන්න කැමැත්ත ප්‍රකාශ කරේ නැහැ. ඔවුන් අදටත් කරන්නේ විවේචනයක් පමණයි. මං ඊටාම වගකීමෙන් කියන්නේ මම රජය නියෝජනය කරන මන්ත්‍රීවරයෙක් අමාත්‍යවරයෙක් හින්දා නෙවෙයි. පාර්ලිමේන්තුව තුලත් ඉන් පිටතත් නැවත මේ රට අර්බුදකාරී තැනකට නොයන්න පුළුවන් අදහසක් ප්‍රකාශ කිරීමට විපක්ෂයට බැරි වෙලා තියෙනවා. අපි කනගාටු වෙනවා මේ පිළිබඳව. ඊටාම සිල්ලර වශයෙන් මේ අර්බුදය අරගෙන මේ අර්බුදයේ දිග පළල පිළිබඳ අනවබෝධයෙන් ඔවුන් හිතනවා මෙතෙන් පටන් ඉදිරියට ගමන් කරද්දී මේ මෙතෙක් අපි සිදු කරපු අසීරු ප්‍රතිසංස්කරණ සියල්ල ආපස්සට හරවලා ජනතාව අහන්න කැමති අහන්න බලාපොරොත්තු වෙන අදහස් පමණක් ප්‍රකාශයට පත් කරලා දේශපාලන වශයෙන් වාසියක් ගන්න පුළුවන් වේද කියලා. එය ඊටාම බරපතල අවදානමකට මේ රට නැවත ඇද දැමීමක්. එහෙනම් මේ පිළිබඳ කළමනාකරණයේ අවබෝධයක් තියෙන්න ඕනේ. හැකියාවක් දක්ෂතාවයක් තියෙන්න ඕනේ. ඒ කළමනාකරණය කොතෙක් දුරට සීරුවෙන් කරන්න පුළුවන්ද කියන කාරණේ පිළිබඳ අවධානයෙන් ඉන්න ඕනේ. එහෙනම් විපක්ෂයේ හැටියට වුන් ඉන්නේ ඒකයි. ඔවුන්ට වගකීම බාර ගන්න පුළුවන් වෙච්ච වෙලේ අවස්ථාව තිබ්බ වෙලේ ඒ වගකීමට ඔවුන් උරදින්නේ නැත්තේ දේශපාලනික වශයෙන් ඔවුන්ට අනාගතයේදී ඇති වෙන්න පුළුවන් වාසිය සහ අවාසිය ගැන බලලා මිසක් අද මේ ජනතාව පිළිබඳව කිඹුල් කඳුළු හෙළුවට ජනතාවගේ දුක් ගැහැට වලට පිළිතුරු ලබා දෙන්න විතර නෙවෙයි. ඔවුන්ට ඒක කරන්න බෑ. පැහැදිලිවම බෑ. කතාව රසවත් අහන්න පුළුවන් ආකාරයට කියනවා. හැබැයි ඒ කියන එකක්වත් කරන්න පුළුවන් දේවල් නෙමෙයි. අපි ණය ප්‍රතිහෝගතකරණය සම්බන්ධයෙන් රටක් හැටියට මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ වැඩසටහන ඒක සමග ඒකාබද්ධව අද ප්‍රගතියක් ලැබලා තියෙනවා. අපි ඉතා සාර්ථකව අපේ දෙවෙනි සමාලෝචනය ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් සමග මීට සති දෙකකට කලින් අවසන් කරා. ඒ අවසන් කරලා කාර්ය මණ්ඩල මට්ටමේ මාණ්ඩලික මට්ටමේ එකඟතාවයකට ඇවිල්ලා තියෙනවා. මේ එකඟතාවය අපිට ජූනි මාසෙ විතර වෙද්දී තුන්වෙනි වාරිකය ලබා ගැනීම සඳහා අතිශයින් පිටුවහලක් බවට පත් වෙනවා. හැබැයි අතරතුර අපි තවදුරටත් සම්පූර්ණ කළ යුතු කාරණා තියෙනවා. අපි ද්විපාර්ශ්වික වශයෙන් අපේ ණය හිමියන් සමග මේ වෙනකොට ඇති කරගත් එකඟතා අවබෝධතා ගිවිසුම් බවට පරිවර්තනය කරන්න අවශ්‍ය වැඩ කටයුත්ත සිදු කරමින් පවතිනවා. ඒ වගේම පසුගියදා අගමැතිතුමා චීනයේ සංචාරය කරා. විශේෂයෙන්ම මේ ණය ප්‍රතිව්‍යුහගතකරණය සිදු කිරීමේදී ජපානය, ප්‍රංශය, ඉන්දියාව සමසභාපතිත්වයේ දරන නිල ණය හිමියන්ගේ කමිටුව වගේම නිල ණය හිමියන්ගේ කමිටුවට නිල වශයෙන් ඇතුළත් නොවෙත්ත චීනය අපේ වැදගත් ණය හිමියෙක් වුණා. මේ වෙනකොට අර නිල ණය හිමි කමිටුවත් ණය හිමියන්ගේ කමිටුවත් ඒ වගේම පැරිස් ක්ලබ් සෙක්‍රටේරියට් එකත් මේ එකගතා අවබෝධතා ගිවිසුම් බවට පරිවර්තනය කරන්න අවශ්‍ය වැඩ කටයුතු සිදු කරමින් පවතිනවා. ඒ වගේම චීනයත් ණය ප්‍රතිව්‍යුහගතකරණය සඳහා අවශ්‍ය සහයෝගය ලබා දෙන්න සූදානමින් සිටින බව නැවත වාරයක්. ඒ කියන්නේ අපි මේ අගමැතිතුමා සහ චීන ජනාධිපතිතුමා අතර පැවති සාකච්ඡාව තුළදී ඉතා පැහැදිලිව ඔවුන් ප්‍රකාශ කරා ශ්‍රී ලංකාව ආර්ථිකමය වශයෙන් ඉදිරියට යෑම සහ ණය ප්‍රතිව්‍යුහගතකරණය කිරීමේ වැඩසටහන අවසන් කිරීමට චීනය සහයෝගය දෙන බවත් ඒ සඳහා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලත් සමග ඒකාබද්ධව කටයුතු කිරීමට අවශ්‍ය වැඩ කටයුතු සිදු කරන බවත් අගමැතිතුමාට චීනයේ ජනාධිපතිතුමා විසින් දැනුම් දුන්නා. ඒ අනුව අපි අපේ පෞද්ගලික ණය හිමියන් සමග සාකච්ඡා අපේ මූල්‍ය උපදේශකයන් සහ ඔවුන්ගේ මූල්‍ය උපදේශකයන් අතර
සිදුවමින් පවතිනවා. අනිකුත් ණය හිමියන් සමග කරන සාකච්ඡා වගේම අපි හිතනවා අපිට ජූනි මාසෙ වෙද්දී ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ විධායක මණ්ඩලයේ අනුමැතිය ලබා ගැනීම සඳහා අපිට ණය ප්‍රතිව්‍යුහගතකරණය සඳහා අවශ්‍ය අනුමැතීන් ලබා ගන්න පුළුවන් වේවි කියලා. ඒ අනුව ඉදිරියට තවදුරටත් ආර්ථිකය ශක්තිමත් වෙනවා. දැනට නැවතිලා තියෙන ව්‍යාපෘති ආරම්භ වෙනවා. දැන් මේ වෙනකොට ප්‍රාදේශීය සංවර්ධනය වෙනුවෙන් අපි යොමු කරපු මුදල් ඒ වගේම සමහර ව්‍යාපෘති ආරම්භ වෙලා ඉදිරියට යනවා. ඒ තුලත් ආර්ථිකයට අවශ්‍ය ශක්තිය දැනෙමින් පවතිනවා. ඒ හින්දා ආර්ථිකමය වශයෙන් රට වර්ධනයක් කරා ගෙන යන්න අවශ්‍ය ශක්තිමත් ආර්ථිකයක් කරා ගෙන යන්න අවශ්‍ය වාතාවරණය රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ප්‍රමුඛ රජය සකස් කරලා ඒකේ ප්‍රතිලාභ මාස 16ක් විතර ගියාට පස්සේ ජනතාවට ලැබෙමින් පවතිනවා. මේ උත්සව සමය තුල අපි බලාපොරොත්තු වෙනවා ආර්ථික ක්‍රියාකාරකම් තව වැඩියෙන් සිදු වේවි. ඊට පස්සේ වෙසක් සමය, පොසොන් සමය, ඒ වගේම රාමසාන උත්සව සමය, ඊළඟට අපේ රටේ නත්තල් සමය මේ ආදී සියලු උත්සව ජනතාවට සතුටෙන් සමරන්න පුළුවන් අවස්ථාවක් අද රජය නිර්මාණය කළා තියෙනවා. ඉතින් මම හිතනවා දේශපාලන වශයෙන් මොන ආකාරයේ විවේචන එල්ල වුණත් නිවැරදිව ආර්ථිකය කළමනාකරණය කිරීමේ වගකීම රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා සහ රජය ඉටු කරලා තියෙනවා. ඉතින් එතනදී අපි බලාපොරොත්තු වෙන්නේ තවදුරටත් ආර්ථිකය ශක්තිමත් කිරීම සහ එහි ප්‍රතිලාභ වේගවත්ව තවදුරටත් ජනතාවට ගලා යාමට කටයුතු කිරීම. ඔබතුමාට වෙන පැහැදිලි කිරීමක් අවශ්‍ය නම් ප්‍රශ්නයක් අහුවොත් උත්තර දෙන්න පුළුවන්. Minister, sorry, may I ask a question, please? Could you give us an idea of what is happening with the debt talks with the bondholders in London? And also, is there a timeline with MOU and also the agreement with China Exim Bank? Is there an indication of when these agreements will be signed, please? I cannot exactly indicate a timeline, but we want to finalize debt resolution within the second quarter. And it is very important for Sri Lanka to finalize the debt resolution, because for us to our case to be presented to the board, completion of the debt resolution is very important. Already with certain creditors we have reached agreements in principle. Now we are in the process of converting that or translating that into the MOUs. The discussions with the private bondholders as well as with commercial creditors and also with the bilateral creditors to finalize the resolutions are going on, as you know. The advisors are engaging positively, the authorities are engaging. So let us see, we'll be able to hopefully give a good news before we conclude the second quarter. That is the benchmark we have. I'm quite optimistic that we will come into a debt resolution quite soon. Minister, how do you see the election playing a role in the debt restructuring? Because more the dragging of debt restructuring will have an impact, or the election will have an impact on the debt restructuring. No, there is no dragging of it. The timelines, basically we were looking at the second review to conclude. So reaching a staff level agreement at the conclusion of the review was very important. We have reached that. If you see the first conclusion of the first review, we could not reach a staff level agreement. It took, I think, almost a month or so for us to reach a staff level agreement. But here we have reached a staff level agreement. So we think, as I said, the second quarter would be, this quarter would be a very important quarter for us, because we are looking at concluding our resolutions. So once we do that, we should be able to have access to the third tranche of $337 million. So what about the debt restructuring with the private No, the engagements are going on. Once it is concluded, you will get to know the details. Until such time, I'm not in a position to talk about it. Yeah, but do you see uncertainty because of the elections? Because once there are changes in the government or the leader,
Do you think there will be No, I election don't by know. June? I can't say that, but Yeah. how do you see that? I don't know. The government, president has not announced that the elections are going to be in June. So I don't think, I mean, if you see, there is no political uncertainty in the country. There is no political uncertainty in the country. I know the opposition wants to, create a perception among the creditors that there is political uncertainty in the country. Can you tell me a single reason why we should give the message that there is political uncertainty in the country? 2022, yes, but starting from 2022, mid 2022 to now, can you tell me a single instance where there was political uncertainty? There is financial stability in the country. The financial sector has all the confidence in the reform agenda. And we have started bearing fruit on the reforms what we took forward. So the President has already indicated his view on the economic transformation law which will be introduced hopefully by May, where we will comply all the reforms into one single legislation to ensure that the country will proceed on the correct path. So there is absolutely no political uncertainty in the country. So would the financial stability, in your view, would the financial stability ensure electoral stability? It is very important to ensure financial stability, because if you see, we want the interest rates to further fall down. But if there is uncertainty, the tendency of interest rates increasing is more than further coming down. So that's very important to perceive this positive momentum and continue with the positive momentum. Unfortunately, the opposition has no view on the economy. Unfortunately, I have to say that. Because you can have your own explanations, but that explanation or the way forward has to be accepted by the rest of the world. So how they propose and what they propose, I think, has become immaterial and irrelevant at the moment, because it doesn't fit into this reform agenda, and they are talking of a change to the reform agenda, which there is no way for a change in the reform agenda. So moment we stabilize, moment we strengthen, enhance growth, then only we can further negotiate on what are the future changes that we should go into. Until such time, however much the opposition say that if they come into power that they will look at a change in the IMF program, there is absolutely no way of changing the IMF program. If they try to change, the country will not have a future for over 4 weeks. Minister, the bondholders had earlier said there was no direct engagement and only the advisors were talking, and President said that actually the Governor and Treasury Secretary will go to London. So what is the outcome of the first round? Is it concluded? It's still going on? I'm not in a position to talk about the outcomes. But even though there were a lot of media reports saying that the authorities and the advisors are not engaging, that I think at that point itself we said that we denied that information which was published. Throughout we knew how important are bilateral creditors, commercial creditors and private bondholders to come into a debt resolution, because we can't leave out a single party and come into a complete debt resolution. So we knew how important it is. But we always had planned it in a such way. We had the DDO completed first. We had the agreements in principle with the bilateral creditors. Then we started engaging with our commercial and bondholders. The advisors of bondholders as well as our advisors were engaging. So I think once we reach conclusions, you will get to know. But until such time, I don't think it is appropriate for us to talk about the negotiations with the advisors. So but
we are optimistic that we will come out with a positive outcome. ගරු ඇමතුමනි අපි දැක්ක දැන් ඔබතුමන් පැහැදිලි කිරීමක් කළා දැන් දෙවනි වාරිකයේ සුබ පණිවිඩයක් ලැබිලා තියෙනවා තුන්වෙනි වාරිකයේ සුබ පණිවිඩයක් ලැබිලා තියෙනවා කියලා. හැබැයි ලැබෙමින් පවතිනවා කියලා. හැබැයි ඉතින් විපක්ෂයෙන් කාරණාවන් මතුවෙනවා මේ අපි බලයට ආවහම මේ දැන් මේ රජය විසින් අරන් තියෙන ජනතා හිතවාදී තීන්දුව తీරන නෙමෙයි. හැබැයි අපි ආවන් පස්සේ අපේ තීරණ ඉදිරිපත් කරනවා මෙහෙම කියලා. හැබැයි අපි දන්න විදිහට ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ගණනදිනු කරන්නේ රජයක් එක්ක. මේ විදිහට වෙනස්කම් කරන්න පුළුවන් වේද අනාගතයේදී? අතරම විපක්ෂයක් හැටියටත් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ නියෝජිතයන් සමග සාකච්ඡා කිරීම පිළිබඳව අපි ඍණාත්මකව බලන්නේ රජය හැටියට. ඒක හොඳයි. ඒ හින්දා අපි සම්බන්ධයක් නැතුව ඒ සාකච්ඡා සිදු වෙලා තියෙනවා. නමුත් මම එකක් කියන්න ඕනේ. පළවෙනි ඔබ කියව මේ කාරණාව යාලාවොත් වෙනස් කරනවා. යාලාවොත් මීට වඩා හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. ඒ අවස්ථාව තිබ්බා. 2022 මම නැවතත් කියනවා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාට නෙවෙයි ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ඉස්සෙල්ලා රට බාර ගන්න කිව්වේ. ඒ අවස්ථාවේදී රට බාර ගන්න කියපු අය බාරගත්ත නම් පැනලා දුවන්නේ නැතුව. දැන් බලයට ආවොත් මේව කරනවා කියලා කියන අයට ඒ අවස්ථාවේ ස්වේච්ඡාවෙන් කියන්න තිබ්බා අපිට දෙන්න බලය අපි රට පාලනය කරලා පෙන්නන්නම් කියලා. ඒ දෙකෙන්ම පැනලා ගියපු අය දැන් මැතිවරණ වේදිකාවකට ඇවිල්ලා කියනවා මැතිවරණ ප්‍රකාශ වෙලා නොතිබ්බා දේශපාලන වේදිකාවට ඇවිල්ලා කියනවා අපිට තිබ්බනම් අපි මීට වඩා හොඳට කරනවා කියලා. ඉතින් අවස්ථාව තිබ්බා කරේ නැහැ. අවස්ථාව ගන්න වෙලාවක් තිබ්බා ගත්තේ නැහැ. ඒ ඔක්කොගෙම පැනලා ගියා. හැබැයි මේ කියන ආර්ථිකය පිළිබඳ කරන විග්‍රහය විපක්ෂය මේ මහ පොළවේ ඇති වෙලා තියෙන යථාර්ථය තව දරුණු තැනකට තල්ලු කරන්න හේතු වෙනවා මිසක් හොඳ තැනකට ගෙනියන්න හේතු වෙන්නේ නැහැ. ඒකට හේතුව ඒ අයට හිතෙනවා දැන් මේ ගිනි ජංජාලවක තිබ්බ රටක් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ආවිලා මාස 18ක කාලයක් තුල අලුත් ආර්ථිකයක් අලුත් රටක් වෙලා පරිවර්තනය වෙලා තියෙනවා. තව අපිට ගමන් කළ යුතු ගොඩක් දුරක් තියෙනවා. දැන් මෙතන ඉඳලා අපි ගත්තොත් අපිට කරන්න පුළුවන් වෙයි කියලා එයාලා හිතනවා. හැබැයි එයාලට එහෙම ගන්න වැඩපිළිවෙලකුත් නැහැ. අරගෙන කරන්න වැඩපිළිවෙලකුත් නැහැ. කරන්න පුළුවන් එකම මේ කියන වැඩපිළිවෙල තුල මට හැඟෙන්නේ එකම දෙයයි. ඒ රට ආපස්සට අරගෙන යෑමක් 2022ට වඩා දරුණු තැනකට ගෙන යෑමක් රට අපි මාස 18කින් නැවත ආර්ථික වශයෙන් ස්ථාවර වුණා වර්ධනයක් වෙත පැමිණියා. හැබැයි විපක්ෂය ඔය කියන කාරණාවලදී නැවත කඩාවැටීමක් අනිවාර්යයෙන්ම සිදු වෙනවා. එසේ කඩාවැටීමක් සිදු වුණොත් නැවත නැගිටීමක් සිදු වෙන්නේ අවුරුදු 12කට 15කට පස්සේ කියන එක කවුරුත් අමතක කරන්න හොඳ නැහැ. හින්දා මේ විපක්ෂය හුදෙක් දේශපාලනික වශයෙන් තමන්ගේ ජනප්‍රියතාවය අරගෙන යන්න තියාගන්න කරන වැඩසටහනක් මිසක් වැඩපිළිවෙලක් වුන්ට නැහැ. බොහොම ස්තුතියි.